ඔය කෙල්ලට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මුළු වත්තම ඉස්සෙනවා. ඉතින් ඒක තමයි එහෙනම් අපි කරන්න ඕන වැඩේ. අසීමාන්තික ගමනකට ශක්තිය හදන රයිඩ් රියල් එනර්ජි. ශාක සාර 23ක ගුණයෙන් යුත් ඉරිමේදාදී තෛලය අඩංගු ක්ලෝගාඩ් පංච ශක්ති. සමට හිතකර බවට විශේෂඥ වෛද්‍යවරුන් විසින් සහතික කළ නව බේබි ශිර්මි ඩයපර්ස්. ගෝයා බොඩි මිස්ට් දැන් මිලිලීටර් 100ක්ම රුපියල් 750ක් විතරයි. දැන් ඔය කෙල්ලව උස්සලා අපි කොහෙද හංගන්නේ? මොකද්ද බං? ඔය කොහේ හරි ඈත පළාතකට අරන් පලයන්. ඔය අපේ බඩාලට කතා කරලා බලපන්, ඔය අපේ උගේ කන්ටැක්ට් තියෙන්නේ. මොකෝ බාලා සද්දයක් නැත්තේ. චූටි අයියා, අපි ඔය වැඩේ කරන්න මොනවද? මොකද්ද බං ඒ කතාව? චූටි අයියේ, ඒ කෙල්ල අහිංසක කෙල්ල තමා. ඒ වසන්තලා දීපිකාලා මට පෙන්වන්න බෑ තමයි. නමුත් ඒ කෙල්ල හරි අහිංසක කෙල්ල චූටි අයියේ. ඔය කෙල්ල මුළු වත්තත් එක්කම කතා බහ කරගෙන ඉන්න කෙල්ලෙක්. ඔය කෙල්ලට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මුළු වත්තම ඉස්සෙනවා. ඉතින් ඒක තමයි එහෙනම් අපි කරන්න ඕන වැඩේ. ඒ කියන්නේ චූටි අයියේ? කියන්නේ බං ඔය කොල්ලෝ දෙන්න රාජුයි රොමයි තොර වසන්තයා උන් විතරක් මේකෙන් සැලිලා මදි. මුළු වත්තටම සැලෙන්න දෙන්න ඕනේ. මුළු වත්තටම දැනෙන්න අපි මේ වැඩේ කරන්න ඕනේ. මුළු වත්තම හොල්මන් වෙන්න ඕනේ. තේරුණාද? චූටි අයියේ, ඔය වැඩෙන් අපේ මුළු වත්තම තරහා වෙනවා අපිත් එක්ක. පිස්සුද බං? මිනිස්සු අපිත් එක්ක තරහ නෑ, මිනිස්සු අපිට බය වෙනවා. අපිට එකෙන්ස් මොනවා හරි කරන්න ඉඳන් ඉන්නවා නම් උන් එකපාරක් දෙපාරක් නෙමෙයි 10 12 වතාවක් හිතනවා.